ඔබත් අන්තර්ජාලයෙන් මුදල් උපයන්න කැමතිද? මෙච්චර කල් කරපු කිසිම දෙයක් හරි ගියේ නැද්ද? එහෙනම් මේ අවස්ථාව ඔබට. නීත්‍යානුකූලව අන්තර්ජාලයෙන් ලොව සුපිරිම තාක්ෂණය භාවිත කරමින් මුදල් උපයන්න ඔබට තිබෙන IT කුමන හෝ දක්ෂතාවයකින් ලංකාවේ ප්‍රථම වතාවට මුදල් උපයන ක්‍රම, මුදල් උපයන්න තියෙන අවස්ථාවන් පිළිබඳ දැනගන්න දැන්ම වෙබ්සයිට් එකට ලොග් වෙන්න. අපි ඔබට අන්තර්ජාලයෙන් රැකියා කරන්නේ කොහොමද? මොන වගේ රැකියාද තියෙන්නේ? රැකියා දෙන වෙබ් අඩවි වල වැඩ කරන්නේ කොහොමද? මොන වගේ වැඩද තියෙන්නේ? මේ හැමදේම අපේ කෝස් එකෙන් ඔබට කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි, අන්තර්ජාල බැංක් ගිණුමක් හදාගන්නේ කොහොමද කියලාත් අපි ඔබට කියලා දෙනවා. ඒ වගේම ලංකාවෙත් මුළු ලෝකෙමත් පිළිගත්ත ෆ්‍රීලාන්සර්, ෆයිවර්, Google AdSense, ඇෆිලියේට් මාකටිං, YouTube ඔන්ලයින් මාකටිං වගේ දේවල් ගැනත් අපි ඔබට මේ කෝස් එකෙන් කියලා දෙනවා. ඒ වගේම අපි ඔබට ෆ්‍රීලාන්සර් වෙබ්සයිට් එකේ වැඩ කරන්න ග්‍රැෆික් ඩිසයින්, ලෝගෝ ඩිසයින්, ඇනිමේෂන් පුහුණුව ලබා දෙනවා. ඒ සඳහා ග්‍රැෆික් ඩිසයිනින්, ලෝගෝ ඩිසයිනින් සොෆ්ට්වෙයාර්ස් අපි ඔබට නොමිලේම ලබා දෙනවා. ඔබත් අන්තර්ජාලය හරහා මුදල් ලිපීමට ඇති අවස්ථා ක්‍රම පිළිබඳව දැනගන්න වෙබ්සයිට් එක හරහා අපගේ ඔන්ලයින් මනි මේකින් කෝස් එකට එකතු වෙන්න. ඔන්ලයින් මනි මේකින් කෝස් එකට ඔබව ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි මේ වීඩියෝ එකෙන් අපේ කෝස් එක ගැන පුංචි හැඳින්වීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ කෝස් එක පුරාම අපි ඔබට ඉන්ටර්නෙට් ජොබ් සහ ග්‍රැෆික් ඩිසයිනින්, ඔන්ලයින් මාකටිං ගැන මුල ඉඳලම පියවරෙන් පියවර හැම දෙයක්ම කියලා දෙනවා. ඒ වගේම ඔබ හිතන්න පුළුවන් ඇත්තටම අන්තර්ජාලයෙන් මුදල් උපයන්න පුළුවන්ද කියලා. ඔව්, ඇත්තටම අන්තර්ජාලය හරහා ඉතා සාර්ථකව මුදල් හොයන්න පුළුවන්. අන්තර්ජාලයේ වැඩ කරලා මුදල් හොයන අය බොහෝ දෙනෙක් ලෝකේ ඉන්නවා. අපේ ලංකාවෙත් ඔන්ලයින් සල්ලි හොයන අය ගොඩක් දෙනෙක් ඉන්නවා. එයාලට පුළුවන් නම් ඇයි ඔබට බැරි? ඔබටත් පුළුවන් අන්තර්ජාලයේ වැඩ කරලා සාර්ථක විදිහට මුදල් හොයන්න. අපි මේ කෝස් එකෙන් ඔබට මුල ඉඳලම හරි විදිහට අන්තර්ජාලයේ වැඩ කරලා මුදල් හොයන්න කොහොමද කියලා පියවරෙන් පියවර කියලා දෙනවා. අපි ඊළඟ වීඩියෝස් වලින් ඒ ගැන වැඩිදුර සාකච්ඡා කරමු. ඇත්තටම ඉන්ටර්නෙට් ජොබ්ස් කියන්නේ මොනවද? තමන්ගේ තියෙන ඕනම IT කම්පියුටර් හැකියාවක් පාවිච්චි කරලා ඔන්ලයින් වැඩ කරන්න පුළුවන් වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙලා තමන්ගේ හැකියාවෙන් වැඩ කරන එකට තමයි ඔන්ලයින් ජොබ්ස් කියලා කියන්නේ. ඔන්ලයින් වැඩ කරන්න, ඔන්ලයින් වැඩ දෙන බොහෝ වෙබ්සයිට් තියෙනවා. ඒ අතරින් ලංකාවේ වගේම මුළු ලෝකෙම දැනට සාර්ථක වෙලා තියෙන ඔන්ලයින් වැඩ කරන්න පුළුවන් වෙබ්සයිට් ගැන අපි මේ කෝස් එකෙන් ඔබට කියලා දෙනවා. අපේ ඊළඟ වීඩියෝ වලදී අපි මේ ගැන වැඩිදුරටත් ඉගෙන ගමු. ඒ වගේම බේසික් කම්පියුටර් නොලෙජ් එකක් තියෙන කෙනෙකුටත් ඔන්ලයින් වල වැඩ කරන්න අපි ඔබේ IT හැකියාව වැඩි කරගන්නත් ග්‍රැෆික් ඩිසයිනින්, ලෝගෝ ඩිසයිනින් වගේ සොෆ්ට්වෙයාර්ස් ඔබට ලබා දීලා ඒ සොෆ්ට්වෙයාර්ස් වල වැඩ කරන්නේ කොහොමද කියලාත් පියවරෙන් පියවර පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම තමයි අපි ඔන්ලයින් වැඩ කරනවා නම් අපි අනිවාර්යයෙන්ම ඔන්ලයින් මාකටිං ගැන දැනගෙන ඉන්නම ඕනේ. එතකොට තමයි ඔබට ඉක්මනටම මේ ෆීල්ඩ් එකෙන් සාර්ථක වෙන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්, කම්පියුටර් එකක් ඔබට තියෙනවා කියලා කියන්නේ මේ ලෝකෙ ඉන්න හැමෝම ඔබේ පාරිභෝගිකයෝ. ඉතින් කොහොමද ඔයාගේ ප්‍රොඩක්ට් එකක්, සර්විස් එකක් අපි ඔන්ලයින් මාකට් කරන්නේ? අපි මේ කෝස් එකෙන් ඔන්ලයින් මාකටිං ගැන පුහුණුවක් ඔබට ලබා දෙනවා. අපි ඊළඟ වීඩියෝස් වලදී ඒ ගැන වැඩිදුර සාකච්ඡා කරමු. හරි. දැන් අපි බලමු අපේ කෝස් කන්ටෙන්ට් එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. Introduction about Internet Email, Power of Internet, Internet Jobs and Internet Money Secrets, Introduction about World Top Freelance Websites. ඒ යටතේ ඔබට Fiverr, Freelancer, Upwork, 5 Squid, SEO Clerks, People Per Hour ඇතුළු බොහෝ දේවල් අපේ කෝස් එකෙන් ඔබට ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඇයි ඔබ මුදල් ලිපීමට Fiverr තෝරගන්නේ? Fiverr වෙබ් අඩවිය පිළිබඳ විස්තර ඔබට අපි කියලා දෙනවා. ඒ වගේම Fiverr තුලින් මුදල් උපයන ලාංකිකයන් සහ අපගේ ඉපයුම් පිළිබඳව අපි ඔබව දැනුවත් කරනවා. Fiverr ගිණුමක් හදාගන්නේ කොහොමද? ඔබ හදාගත්ත Fiverr ගිණුම සහ එහි ඇතුළත් අංග පිළිබඳ සම්පූර්ණ විස්තරයක් අපි ඔබට ලබා දෙනවා.
ගිග් එකක් නිර්මාණය කිරීමට පෙර සම්පූර්ණ කරගත යුතු අමතර අංග පිළිබඳවත් අපි ඔබව දැනුවත් කරනවා. ඒ වගේම ගිග් එකක් එළිදක්වන ආකාරය අපගේ උපක්‍රම සහිතව අපි ඔබට කියලා දෙනවා. ගිණුමක් හෝ ගිග් එකක් රෑන්ක් වීමට බලපාන හේතු සාධක, ගිණුමක් හෝ ගිග් එකක් රෑන්ක් කරන්නේ කොහොමද කියලත් අපි අපේ උපක්‍රම සහිතව තමයි ඔබට කියලා දෙන්නේ. ඒ වගේම ඉතා වැදගත් මතකයේ තබාගත යුතු කරුණු කාරණා පිළිබඳවත් අපි මේ කෝස් එකේදී ඔබව දැනුවත් කරනවා. ඒ විතරක් නෙවෙයි පළමු ඕඩර් එක සහ ඒ සම්පූර්ණ කරන්නේ කොහොමද කියලත් අපි ඔබට කියලා දෙනවා. ඕඩර් මොඩිෆිකේෂන් කියන්නේ මොකක්ද? ඒවා කළමනාකරණය කරන්නේ කොහොමද කියලත් ඔබට දැනගන්න පුළුවන්. ඒ වගේම ෆයිවර් ගිණුම් රාශියක් තියාගන්නේ කොහොමද කියලත් ඒට අවශ්‍ය උපකාරක සේවාවන් පිළිබඳවත් අපි ඔබව දැනුවත් කරනවා. ඊළඟ පියවර ඔන්ලයින් බැංකින් පේමන්ට් ගේට්වේස් මෙතඩ්ස්. ඉතා වැදගත් ෆයිනියා ගිණුමක් සාධන ආකාරය. අපි ඒ ගැන ඔබට පියවරෙන් පියවර කියලා දෙනවා. ගනුදෙනු කළ හැකි සම්පූර්ණ PayPal ගිණුමක් හදාගන්නේ කොහොමද කියලත් අපි පියවරෙන් පියවර ඔබට කියලා දෙනවා. ෆයිනේ සහ PayPal ෆයිවර් ගිණුමට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලත් අපි ඔබට නිවැරදිව පැහැදිලි කරලා දෙනවා. උපයන මුදල් ෆයිනියා හරහා කමර්ෂල් බැංක් ගිණුමකට ලබාගන්නේ කොහොමද කියලත් ඔබට වැඩිදුර දැනගන්න පුළුවන්. ෆයිවර් ගිණුමක් බෑන් වුණොත් ඒ සමග භාවිත කළ හැකි ෆයිනියා සහ PayPal ගිණුම් නැවත භාවිතයට ගන්න ආකාරය අපි ඔබට කියලා දෙනවා. ෆයිවර් ගිණුමේ ඇති මුදල් ෆයිනියා ගිණුමට විත්ඩ්‍රෝ කරගන්න ආකාරය, ෆයිවර් තුල ඇති අදහිල්ලුමක් පවතින ගිග් සහ එම සේවාවන් සැපයේ හැකි මෘදුකාංග, පළපුරුද්ද නැති සහ ඇති ඕනෑම කෙනෙකුට ෆයිවර් හරහා සේවා සැපයේ හැකි ගිග් අදහස් අපි ඔබට කියලා දෙනවා. ෆයිවර් ව්‍යාපාරයේදී සැලකිල්ලට ගත යුතු කරුණු සහ පාරිභෝගිකයන්ගේ හැසිරීම්, ෆයිවර් ගිණුම් හසුරුවන අයුරු මුල සිට අග දක්වා නැවත පෙන්වා දීම, ෆයිවර් හරහා වැඩිදුර ඉපැයීම් නව උපක්‍රම සඳහා අදහස් අපි ඔබට මේ කෝස් එකෙන් කියලා දෙනවා. ඊළඟට 5 ස්ක්විඩ් ගිණුමක් සාධන ආකාරය, ඔබ සාදාගත් 5 ස්ක්විඩ් ගිණුම් සහ එහි ඇතුළත් අංග පිළිබඳ සම්පූර්ණ විස්තර ඔබට දැනගන්න පුළුවන්. SEO ක්ලාක්ස් ගිණුමක් සාධන ආකාරය, ඔබ සාදාගත් SEO ක්ලාක්ස් ගිණුම සහ එහි ඇතුළත් අංග පිළිබඳ සම්පූර්ණ විස්තර ඔබට මේ කෝස් එක හරහා දැනගන්න පුළුවන්. ඒ වගේම freelancer.com ගිණුමක් සාදාගන්න ආකාරය, ඔබ සාදාගත් freelancer.com ගිණුම සහ එහි ඇතුළත් අංග පිළිබඳ සම්පූර්ණ විස්තරයක් මේ කෝස් එකෙන් ඔබට ලැබෙනවා. ඩිසයින් කන්ටෙස්ට් සයිට්ස් 99designs.com, designcontest.com, designcrowd.com, graphic designing, logo designing, business card design, photo editing, Photoshop, Illustrator ඇතුළු මේ හැම දෙයක් ගැනම ඔබට මේ කෝස් එකෙන් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. online graphic designing, graphic marketplaces, PPC programs and PTC, Google AdSense, making money with blogs, WordPress, affiliate marketing, introduction about eBay, make money for selling ebooks, 500 ebooks with master resale rights, introduction about web designing, SEO, traffic generation. මේ ගැන ඔබට මේ කෝස් එකෙන් වැඩිදුරටත් දැනගන්න පුළුවන්. ඒ වගේම online marketing, tutoring online, online educational sites, introduction about cryptocurrency. ඒ වගේම දැනට ලංකාවේ ඉන්ටර්නෙට් ජොබ්ස් කරලා සාර්ථක වෙලා තියෙන අයගේ අත්දැකීම් අපි ඔබත් එක්ක මේ කෝස් එකේදී බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. මේ තමයි අපේ කෝස් කන්ටෙන්ට් එක. ඉතින් ඔබට ඔන්ලයින් මනි මේකින් කෝස් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. eMoney Lanka, a global internet marketing solution to take your career to the next level. If you're willing to learn, we're ready to teach. If you're willing to work, we're ready to show you job opportunities. Become a professional in internet marketing. Change your life today and join with eMoney Lanka. To join eMoney Lanka, you must be honestly qualified within the computer's information technology fields. Speak and write good English. Within eMoney Lanka, you will find many categories like web development, software development, graphic design, logo design, digital marketing, video editing, online marketing, programming, networking, writing, translating, SEO, search engine optimization, and social media marketing, etc. So if you are qualified within one of these fields, you can join with eMoney Lanka today. Begin your journey to success. Stand out among the rest of the crowd with eMoney Lanka. We change the way you can find work because eMoney Lanka is the future.
Your success means our success, so we strive to give you the best, and we want eMoney Lanka to be a part of the reason for your future success. For more information, visit our website www.emoneylanka.lk today or call 077-66-20523. Thank you.